අයිබෝන් HTML පාඩම් අංක 10. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ වෙබ් පේජ් එකට ඉමේජ් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් වැඩි ගොඩක් සරලයි. අපි ප්‍රොජෙක්ට් එක මම ඕපන් කරගන්නම් index.html ෆයිල් එක. ඉතින් මේ වැඩේ කරගන්න කලින් මුලින්ම ඔයාලා ඉමේජ් එකක් දාගන්න ඕනේ ඔයාගේ HTML ෆයිල් එක තියෙන තැනට. මෙන්න මේ විදිහට මම දාලා සේව් කරලා තින්නේ වෙබ් ඩිසයිනින් වල YouTube වල HTML වල. රයිට්. මේ දිනම දැන් මම දාගෙන තියෙන ඉමේජ් එක ඔයාලා හොඳට මතක තියාගන්න. ඔයාගේ වෙබ් පේජ් එක තියෙන්නේ කොතනද? අන්න එතෙන්ට ඔයාගේ ඉමේජ් එක පේස්ට් කරන්න. මේක අනිවාර්ය සාධකයක්. නැත්තම් වෙනත් විදිහක් තියෙනවා කරන්න. හැබැයි වැඩි ඇත්තට සාර්ථක නැහැ. ඔයාලා වෙබ් පේජ් හදන්න ඉගෙන ගන්න මේ වෙබ්සයිට් එක දානනේ. ඉතින් වෙබ්සයිට් වල ඔය ලොකු ඇඩ්‍රස් එකක් දාගන්න ටිකක් අමාරුයි. ඒක කම්පයිල් කරගන්න අමාරුයි. ඒකින්ද හැමතිස්සෙම මේ ක්‍රමය අනුගමනය කරන්න. ඔයාගේ වෙබ් පේජ් එක තියෙන්නේ කොතනද? අන්න එතෙන්ට ඔයාගේ ඉමේජ් එක කොපි කරගන්න. රයිට්. ඉතින් මම කොපි කරගෙන තියනවා jpg කියලා ඉමේජ් එකක්. ඉතින් බලමු කොහොමද මේ ඉමේජ් එක අපේ වෙබ් පේජ් එකට දාගන්න. ඊට මුලින්ම මේක රන් කරගන්න. හරි. දැන් බලමු කොහොමද මේ HTML tag එක දාගන්නේ කියලා. ගොඩක් සරලයි. මේකට තියෙන tag එක තමයි img. image කියන වචනය ක්‍රිටිකල් තමයි වචන අරන් තියෙන්නේ. tag එක අරන් තියෙන්නේ img. ඊට පස්සේ දැන් මේ tag එක තියෙන image එක තියෙන තැන අපි දෙන්න ඕනේ. අන්න ඒක තමයි මේ src කියන attribute එක අපි පාවිච්චි කරන. src කියන්නේ source කියන වචනේ ක්‍රිටිකල් ගත්ත වචනයක්. source src කියන එක වලද යන්නේකෝ. src. right. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට අර ඉමේජ් එක නම දෙන්න ඕනේ. හොඳට මතක තියාගන්න ඉමේජ් එක නමත් එක්ක මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක .jpg ද නැත්නම් .png ද ඒක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ඔයාගේ දැන් මෙහෙම පෙන්නන්න නැත්නම් කියන්නේ logo.png කියලා පෙන්නන්න නැත්නම් මෙන්න මෙතන තියෙනවා view කියලා ටැබ් එකක්. එතන මෙතන file name extension කියන එකට ටික් එක දාලා තියන්න. ටික් එක දාලා තිබ්බ නැතොත් පේන්නේ නැහැ. ඒක දාලා තියාගන්න. එමෙන්නත Windows 7 user කෙනෙක් නම් ඔයා Windows 7 නම් ඔය කම්පියුටර් පාවිච්චි කරන්නේ. ඒකට ක්‍රමයක් තියෙනවා. මේකට right click කරන්න මුලින්ම. right click කරලා දැන් දෙනවා properties කියලා option එක. අන්න එක ගන්න. ඊට පස්සේ properties by dialog box එක open වෙනවා. මෙතන දෙනවා jpg කියලා. type of file කියලා jpg කියලා දාලා දෙනවා. ඉතින් අන්න ඒ එක්ස්ටෙන්ෂන් එක තමයි ඔයාගේ වෙබ් පේජ් එකට දෙන්න ඕනේ. රයිට්. මම දැන් දානවා logo.png කියලා. ඒ හින්දා මෙතන දාන්න ඕනේ logo මොකද්ද ඉමේජ් එක නමත් එක්ක logo අනිවාර්ය එක්ස්ටෙන්ෂන් එක jpg. මගේ නම් jpg. ඔයාගේ තියෙන png ෆයිල් එක ගන්න png picture එක ගන්න image එක ගන්න png කියලා දෙන්න ඕනේ. රයිට්. මම මේක save කරන්නම්. save කරලා refresh කරොත් ඔයාලට බලන්න පුළුවන් image එක set වෙලා තියෙනවා. ඉතින් මේ image එක ටික ලොකුයි කියලා හිතනවා ඇති. ඉතින් මේක පුංචි කරගන්න තව විදිහක් තියෙනවා. අර බලන්න මේක පළල හදා ගන්න. ඒක තමයි width කියලා එක. පරණ browsers වල web browsers වල මේ width කියන එක විතරක් ඇදුවෙන් පස්සේ width එක විතරයි එයා හදාගන්නේ. height එක එයා හදාගන්නේ නැහැ. අපි මේ අලුත් browsers වල මෙහෙම එකක් තියෙනවා. අපි width එක හදුවොතින් ඒ ගානටම මෙයා height එකත් හදා ගන්නවා. දැන් මම මෙතන දුන්න තින් 200යි කියලා. 200 ඔයාලට අවශ්‍ය නම් මෙතන px කියලා දෙන්න පුළුවන්. වැරද්දක් නැහැ. right. pixel 200කට මේක හැදෙනවා. දැන් මෙයා height එක 200යි width එක 200යි. මේ අලුත් browser එකක් නිසා. පරණ browser එකක් නම් මේක දෙන්න ඕනේ height එකත් හදා ගන්න අවශ්‍ය නම් height එකත් අවශ්‍ය නම් 200ක් දානවා 200 px. right. කිසිම වෙනසක් නැහැ. මොකද මෙයා width එක හැදුන නිසා මෙයා height එකත් නිකම්ම හදා ගන්නවා.
රයිට් මේ හයිට් කියන මකා ගන්න. දැන් හිතන්න බැරි වෙලාවත් ඔයාගේ වෙබ්සයිට් එක වෙබ්සයිට් එක හදලා ඔයාගේ ඉමේජ් එක බැලලා උඩට දාගන්න බැරුණා. ඒතොර හිතන්න මම මෙතන පොඩි වැරද්දක් කරා කියලා. ලෝගෝ කියන එකේ ඕක කරනකෝ. එහෙම මෙයාට මකලා ඕක මකලා දැන් රිෆ්‍රෙෂ් කරපුවාම පේනවනේ මෙන්න මේ විදිහට. මෙතනින් මේ කියන්නේ මෙතන ඉමේජ් එකක් නැහැ. කියන්නේ මේ HTML ෆයිල් එකේ තියෙන දන එහෙම ඉමේජ් එකක් නැහැ කියලා තමයි මම මෙතනින් කියන්නේ. හිතන්න දැන් ඔයාගේ හදන වෙබ් සයිට් එකට එහෙම වැඩක් වුණා කියලා. අන්න ඒකට ඔප්ෂන් එකක් දෙන්න පුළුවන් ඔයාලට. වචන කීපයක් දෙන්න පුළුවන්. මොකද්ද මේ මෙතන තියෙන ඉමේජ් එකෙන් කියන්නේ? දැන් මම මෙතන දෙන්නම්. දැන් එහෙම ටෙක්ස්ට් එකක් සෙට් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් මේකට alt net කියන වචනයකට කියලා තමයි කරන් දෙන්නේ. right alt හොඳටම තියන්න. මෙතෙන්ට දෙන්න ඕනේ ඔයාලට දැන් මෙතන ඒ ඉමේජ් එක නැත්නම් ඔයාලට මෙතන පෙන්වන්න ඕනේ වාක්‍ය මොකද්ද? වාක්‍ය නෙවෙයි වචන ටික වචන දෙන්න පුළුවන් ඔයාලට අවශ්‍ය නම්. දෙන්න ඕන වචනේ මම දෙන්නම් Python කියලා. Python logo. සේව් කරලා රිෆ්‍රෙෂ් කරාම මෙයා මෙතන පෙන්නනවා Python logo කියලා. මොකද මෙයාට මෙතන තියෙන ඉමේජ් එකක් මෙයාට අඳුර ගන්න බෑ. මොකද මෙතන වරද්දලා තියෙන්නේ මෙතන තියෙන නම. අප මෙතන ඔය අකුරු දැම්මොතින් logo කියලා හදුවොතින් මෙයා ඉමේජ් එක පෙන්නනවා. දැන් බැලුවා මෙතන මෙයාට ඒ ලොකේෂන් එකේ තියෙන ඉමේජ් එක අඳුර ගන්න බැරි නෝද මෙයා අතන පෙන්වන්නේ මෙන්න මේ alt යටදී දාපු ටෙක්ස්ට් එක. ඉතින් මම හිතනවා මේ වැඩේ තේරෙන්නේ නැති කියලා හොඳටම logo කියලා මම ආවෝ දාන්න. right දැන් හිතන්න මේක HTML පාර්ට් එක නේද මම මේ කියලා දෙන්න හදන්නේ. හිතන්න ඔයාලට මේ ටෙක්ස්ට් එක මේ විදිහට දාන්න අවශ්‍ය නැහැ. JavaScript වලින් මේ වැඩේ කරන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකත් මේක දාලා ඇති. මම කනවා ආයිත් කරන්න. අර බලන්න දාන්න on error කියලා. on error කියන ෆන්ක්ෂන් එක. මේ JavaScript පාර්ට් එක මම කියලා දෙන්නේ HTML නෙමෙයි. on error මම මේ කෝඩ් එක ලියන්නම්. ඔයාලා බලාගන්න මොකද්ද මේ කරන්නේ කියලා මම පස්සේ මේක එක්ස්ප්ලেইন කරන්නම්. error මොකක්ද අපට ටයිප් කරේ? error loading image error loading image කියලා මම දාලා තිනවා. right මම සේව් කරලා run කරොත් ඉතින් මොකුත් උන්නේ නැහැ. මොකද මෙයාට කිසි කියන්නේ මෙයාට මේ image එක හොයාගන්න පුළුවන් වුණා. දැන් බැලුවත් මම මේකේ නම වැරද්දුවා. ඒ කියන්නේ මෙයාට දැන් මේ මෙහෙම image එකක් මෙයාට හොයාගන්න නැති වුණොත් බලන්න මෙයා කරන වැඩේ. wow error loading image කියලා alert box එකක් මෙයා අපිට දෙනවා. ඊට පස්සේ මේ විදිහට වෙන්නනවා. මොකද අර ඉස්සෙල්ලා පෙන්නපු ටෙක්ස්ට් එක මෙතන නැහැ. මොකද මම මේ ටෙක්ස්ට් එක අයින් කරපු හින්දා. මෙතනින් මෙයා කරන්නේ මෙහෙම image එකක් මෙතන හොයාගන්න මෙයාට බැරි නෝති. මෙන්න මේ on error කියන ෆන්ක්ෂන් එක මෙයා run කරනවා. on error alert box එකක් යටතේ මේ alert box එක මේ ලියලා තින්නේ alert එකක් දෙන්න කියලා. error loading image කියලා දෙන්න කියලා තියෙනවා. අපි ආයිත් රන් කරොත් ආරවුර දාලා නැහැ. error loading image හරි දැන් බලමු. හරි error loading image කියලා මෙයා alert box එකක් දෙනවා. ඉතින් මේ කියලා දුන්නේ JavaScript part එක. මේක HTML වලට සම්බන්ධ නැහැ. මම හිතන්නේ ඔයා මේ වීඩියෝට කැමති ඇති කියලා මම හිතනවා. මොකද මම කල්ලුත් මේකේ වීඩියෝ එකක් දාලා තිබ්බා. ගොඩක් හොඳ කමෙන්ට් දාලා තිබ්බා. දැනගෙන තිබ්බේ නැහැ මේ වගේ දෙයක් කියලා. ඉතින් මම හිතනවා මට මොනාරි මේ image කියන එකෙන් කතා කරන්න දෙයක් හමුතු වුණා නම් මම ඔක්කොම කවර් කරා. ඔයාලට image එක දාන්න ඕන නම් image src දාලා මේකට image එක දෙන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මේ image එක තව size එක වෙනස් කරන්න width height කියන attribute දෙක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ width එක සකස් කරලා තියෙන්නේ logo මම අපව දෙන්න. මේ අලුත් browser එකකින්ද
මෙයා විත් එක හැදුව ගාම මෙයා height එකත් එහෙම හදාගන්න. ඉතින් මම height එක දැම්මේ නැහැ. height එකත් ඕනනම් ඔයාලට දෙන්න පුළුවන්. height. ඔව්. height 200 px මේ අවශ්‍යම නැහැ. මම නිකන් දැම්මේ. වෙනසක් නැහැ. ඊට පස්සේ මෙතන බැලුවත් image එක තිබ්බේ නැතෝ. අන්න ඒ වෙනුවට text එකක් print කරගන්න ඕන. අන්න ඒකට පාවිච්චි කරන attribute තමයි alt. එහෙම නැත්නම් alternate කියන වචනේ පොඩි කරලා ගත්ත alt කියන වචනේ තමයි මෙතන පාවිච්චි කරන්නේ. Python logo. right. දැන් මෙතන image එකේ තියෙන හින්දා මෙයා මේ text එක print කරන්නේ නැහැ. බැලුවත් මේ image එක මට හොයාගන්න බැරි වුණොත් මම පෙන්නන්නේ Python logo කියන අර text එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නේ කියලා මේ ලෙසන් එක හොඳට තේරෙන්නේ නැති කියලා. මොකද මම ඔක්කොම ඒක කවර් කරා. ඊට පස්සේ මම කතා කරා JavaScript කොහොමද මේකට දාන්නේ කියලා. ඒකෙදි කියන්නේ මේ වීඩියෝ එකේදී ඒ JavaScript කෝඩ් එක තේරුම් නැත්නම් මම තවත් වීඩියෝ එකක් දාලා තියෙයි මීට කලින් අපේ HTML playlist එකේම බලන්න පල්ලෙහාට ගිහිල්ලා දාලා තියෙනවා මම වෙනම වීඩියෝ එකක්. ඉතින් මේ තමයි අත්‍යවශ්‍යම attributes ටික තමයි මේ කතා කරේ. තව HTML5 වලට ආවම තව ගොඩාක් attributes තියෙනවා. ඉතින් මම ඒක පස්සේ කියලා දෙන්නම්. මොකද අපි කරන්නේ මේ සාමාන්‍ය දේවල් ටික නිසා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ තේරෙන්නේ නැති කියලා. කොහොමද image එක add කරගන්නේ, කොහොමද size එක වෙනස් කරන්නේ image එකේ, ඊට පස්සේ image එක දාන තිබ්බේ නැතෝ ඉතින් කොහොමද text එකක් print කරන්නේ එතනට, ඊට පස්සේ අපි අමතර විදිහට කියන්නේ JavaScript කොහොමද මේකත් එක්ක රන් කරන්නේ කියලා අපි කතා කරා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් lesson එක මෙතනින් ඉවරයි. image එක cut කරන එකේ. ඉතින් වීඩියෝ කොහොමද එනවා like කරන්න. comment එකකුත් දාන්න කොහොමද වීඩියෝ එක කියලා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.